சிரசு எஃப்எம் தர்மாசனிய. நமோ தஸ் பகவதோ அரஹதோ சம்மா சம்புத்தஸ். நமோ தஸ் பகவதோ அரஹதோ சம்மா சம்புத்தஸ். நமோ தஸ் பகவதோ அரஹதோ சம்மா சம்புத்தஸ். ஏ அப்பகே புதுரஜானன் வஹன்சேட்டு நமஸ்காரே வேவா. காருணிக பின்வத்னி, அதத் சிரசேப்பிம் தர்மாசனிங் ஒபட்டி தாம் வெதகாத் தர்ம காரண கீப்பியாக் யோஜனா கரான் அப்பி கல்பனா கரணும். அது ஒபட கிரன் யோஜனாவ தமாய் ஒப மே முகத்தே நிரோகிவத இன்னிக்கியன காரணி, ஒபே தருவன் மே முகத்தே நிரோகிதக்கியன காரணி, நிரோகி வீம பினிச ஒப அனுகமனே கரண கிரியாபிலிவேத்ன் கொய்தரங் சார்த்தகதக்கியன காரணி. நீங்கள் குடக் விமசன்ன ஒபட்ட ஹிதான்ன போகோ காரணாய் துரு கரமிங் அது தேசனாவ அவசான கரான் அப்பட்டு புழுவாம். முலின் ஒபட்ட சிஹிகரான் தியன்னே புதுரஜானன் வஹன்சே பென்வாதின கிரமத்துலின் கொய்தரங் புத்கலேக்கே காய்க சௌக்கிய சுரக்ஷித கரணுவாது கியனிக் தம்மிஹி பிராயோகிக பிரஷ்னே தமாய் ஒப நிதர லெட வேணுவா, ஒபே ஆயுஷ வேகிங் பிரிஹிலாயனவா, பொடி தொலப்பாரா கலனோ வகே தினசதி மாசவலிங் மே கெவென்னே ஒபே காலே நிமே ஒபே ஆயுஷே. மினிசு இதிரியே பவத்தின் இதாம தருணும பிரஷ்னைய பெரேரும்ம பிரஷ்னை முகக்து கியலா ஒபேங் எஹுவோத்ன் ஒப கொடக் பிரஷ்ன கியாவி. ஒப கியாவி மே முகத்தே தியன தருணும பிரஷ்னிய தமாயி ஹாமதுருவனே சல்லி நத்தியேக. தவக்கினைக்கியாவி மே முகத்தே தியன லொகும பிரஷ்னிய தமாயி அப்பிட ஆஹார நெத்தியக கியல. எத்தடம் ஆஹார நெத்தியக மிலமுதல் நெத்தியக லொகு பிரஷ்னியாக் நெமி ஏக பிராதமிக பிரஷ்னியாக். பிராதமிக பிரஷ்னியாக் கியலக்கியன்னே ஆஹார நெத்திக்கம ஆஹார லபீமத்திக்கம நெத்திவிலையானேக்கா. ஆஹார லபீமத்திக்கம ஏ பிரஷ்னி விசந்தினவனங் ஏக விசால பிரஷ்னியாக் பின்னவே. ஒப மே முகத்தே ஆஹார நெத்துவ காலே கெவ்வத் ஆஹார லபீமின் ஒபே பிரஷ்னி விசந்தேவி. சமார விழாவிட்ட ஒப கதக்கரண ஜீவிதேத்துல ஒபட்ட ஆர்த்திகவ லுகு முதலக் ஆர்த்திகவ ஹையக் நெத்திவீம ஆர்த்திகவ சக்திமத் வினுகுட மீ பிரஷ்னி நெத்திவிலையனே. இக்கனி சல்லி நெத்திக்கெனிகுட்ட சல்லி லபீமத் திக்கம திலிந்துக்கம பிரிஹிலாயனோ. ஏக விசால பிரஷ்னியாக் விதியட் அப்பிதாக்கின்னே. எத்தடம் ஒபிதிரியத்தியன் விசாலம பிரஷ்னிய தமாய் ஒபே காய்க சௌக்கிய ஸ்திரவ பவத்வகன் பெரிக்கம. இக்கனி ஒப நிரோகி நெத்திக்கம நிரோகிக்கம நெத்திகரகன் ஒப கொடக் தேவால் கரணவா. ஹெபையே சியலு தேவால் அதிசய சார்த்தக நேக்கியலா அப்பட பேணவா. தென் புத்த காலிட்டு கிஹிம் பெலுவஹாம புதுக்கெனிக் பகலவுனு யுகையே சொபஹாவய உன்னஹான்சே பகலவெச்ச அவதிய பிலிபந்த அவதானி யொமு கரதி அப்பட பேண தே தமாய் உன்னஹான்சே தேசனா கரன்னே. பின்வத் மஹனினி மம பகலவுனே லோகே திக பலல கென கியன்ன நிமி. இதொரு புதுக்கெனிக் பகலவின்னே லோகவல சொபஹாவே கென கியன்ன நிமி. பின்வத் மகானினி மம பகலவுனே புதுக்கெனிக் மரணின் பசே இன்னவாத நெத்த கியல கியன்ன நிமி. மம பகலவுனே லோகே ஜராமரண துக்கிங் நிதாஸ்வீம கென கியன்ன கியலா. தென் கெனக்குட்ட நெகின பிரஷ்னிய தமாய் ஜராமரண துக்கிங் நிதாஸ்வென்ன கியப்பு பணிவிடைய கொஹோமத நிரோகிக்கம பினிச பாவிச்சு கரான் கியனிக. நிரோகி பாவே பினிச ஜராமரணவலின் நிதாஸ்வீம கியப்பு பணிவிடையாக்கும் கொஹோமத பாவிதா கரான் ஹுரு கரான் கியனிக. சம்பூர்ணேன்ம புதுரஜானன் வஹன்சே தேசனா கரப்பு தேசனாவத்துல ஒப நிரோகி வேவி. ஒப நிரோகி வெண்ணி கொஹமது கியன காரணி ஒபட்ட தேருங்கன்னு புழுவங் வேவி மே தேசனா வாத்தளத்துல. எத்தடம் ஒபட்ட நிகங்மத் கல்பனா வினவது ஒப லெட வெண்ணே ஐ கேலா. ஒப காய்கோ மேத்தரங் விடாபர விதியட் கெவலதானி ஐ கேல ஒபட்ட கல்பனா வெண்ணினே. தோட இம கல்பனா உணத் ஒபட்ட இத்தென்னே ஆஹார ரட்டாவே பிரஷ்ன அப்பி மீ வெடக்கரண ஆயத்தனே இன்ன கதக்கரண மே முகத்தே அத்தக்கின சிதுவீம்மல பிரஷ்ன தவிதீகிங்கிவோ தப்பட ஹரியட்ட வியாயாமையாக் நெஹே. ஒய் விதிய பிராத்தமிக பிரஷ்ன டீங்க கொபட்ட ஒழுவட்டேன்னே. எத்தடம ஒப நிரோகீவ நெத்தே வினத் கெம்புரு சாதக கீப்பையாக் தியனோ. ஏ கெம்புரு சாதகே கியலா மம ஒபட்ட விசந்தும் கியன்ன. புதுரஜானன் வஹன்சேகே புத்த தேசனாவையும் பெலுவஹாம வேகையும் மினிசுங்கே ஆயுஷ கடா வெட்டினோ. இஸ்ஸரஹாட ஜான வித்யாஜ்ஞோ கொய் தரம் ஜானமே சாதக ஹெவ்வத் பின்வத்னி மினிசுங்கே ஆயுஷ ரெககன்ன புழுவங்கமக் நே. மொன்ன தரம் பேத் ஹொயாகத்தத் மினிசுங்கே ஆயுஷ ரெககன்ன புழுவங்கமக் நே. கொஹமத் இஸ்ஸரஹாட பிரிஹினவா ஏக மீ லோக தர்மதாவய.
දල්හනේමි කියලා සක්විති රජ කෙනෙක් හිටියා කියනවා. මේ දේශනාව තියෙන්නේ චක්කවර්ති සීහනාද සූත්‍රයේ දීඝනිකායේ. දල්හනේමි කියලා සක්විති රජ කෙනෙක් හිටියා කියනවා. අවුරුදු 80,000ක් හිටියලු ඒ රජුරෝ. ඔබට හීනියක් වගේ හිතේ අවුරුදු 80,000ක් හිටියා කිව්වහම, 80,000ක් හිටපු දල්හනේමි කියන සක්විති රජුරෝ එයාගේ දරුවට ගුණධර්ම පුරන්න හුරු කරලා ඔහු අනගත වෙනවා. තරහ වනගත වුණාට පස්සේ දරුවා ගුණධර්ම පුරනවා. ඒ කියන්නේ දස සක්විතිවත් පුරනකොට චක්‍රවර්ති මාණික්ය හම්බ වෙනවා. මේ චක්‍රවර්ති මාණික්ය කියලා කියන්නේ තාත්තගෙන් පුතාට හම්බ වෙන මගුල් මුද්දක් වගේ එකක් නෙමෙයි, ගුණධර්ම මත ලැබෙන දෙයක්. ඒතොර බලන්න, ගුණධර්ම මත ලැබෙන භෞතික සම්පත් තියෙනවානේ. ඒතොර භෞතික සම්පත් දිනු කරගන්න කෙනෙකුට ගුණධර්මත් උදව් වෙනවා. මේ විදියට රජවරු කීප දෙනෙක් පහළ වුණා කියනවා. අවුරුදු 70,000ක් විතර යනකොට සක්විති රජ කෙනෙකුට පහළ වෙන ප්‍රධාන උපකරණයක් ආභරණයක් තියෙනවා. ඒකට කියන්නේ චක්කවර්ති මාණික්ය කියලා. ඒ මණිකේ ඉරුදියෙන් පහළ වෙලා ඒක දකුණු දොරටුවේ තැන්පත් වෙනවා කියනවා. ටික කාලයක් යනකොට පින්වත්නි මේ මණික අතුරුදහන් වෙනවලු. අතුරුදහන් වුණාම රාජපුරුෂයෙක් දුවගෙන ඇවිල්ලා කියනවා, "උමහල් තලයට ගිහින් සිල් සමාදන් වෙන්න ඕන හැම පෝයකටම." ඊට පස්සේ වැදගත්ම දේ තමයි අපේ දේශනාවට දිලින්දන්ට ධනිය දෙන්න ඕන. දිලින්දන්ට ධනිය දුන්නහම ධනිය සැපයීම නිසා ඔහුගේ ගුණවත්කම වැඩෙනවා. ඊට පස්සේ ඔහු සක්විති රජ වෙනවා. ඊට පස්සේ මේ විදිහට ගුණධර්ම පුරාගෙන යනකොට මාණික්ය පහළ වෙනවා කියනවා. දැන් මේ මාණික්ය ඉතා සුවිශේෂ මාණික්යක්. මේ මාණික්යට කරන්න පුළුවන් විශාල කුසලතාවයක් තියෙනවා. චක්‍රවර්ති රාජ්‍ය කියන්නේ යුද්ධමය තත්වයකින් ලබා ගන්න රාජ්‍යයක් නෙමෙයි පින්වත්නි. ඒ සක්විති රජ කෙනෙකුට ලැබෙන මාණිකයේ තමයි විශාල වටිනාකමක් තියෙන්නේ. ඒ මණික කොයිතරම් වටිනවද කියනවනම්, ඒ මණික පහළ වුණාම ඒක එරුදියෙන් කැරකිලා රටක් රටක් ගානේ ඇත් අශ්‍රිය පාබල සේනා සමග රජුරුවත් එක්ක යනවා කියනවා. කැරකි කැරකි මේක චක්‍රයක් විදියට, රවුමක් විදියට තියෙන විශාල මාණිකයක්. ඒ මණික ඉතාම වශීකృత මාණික්යක් කියනවා. ඒක දැක්ක ගමන් ප්‍රාදේශීය අනුරාජ්‍යන්වල රජවරු දනින් වැටෙනවා කියනවා, "ඔබතුමා තමයි අපේ රජුරෝ" කියලා. ඒ මාණික ඉතා විශිෂ්ට මාණික්යක් වෙන්නේ ගුණවත්කමට තමයි ඒ මාණික්ය පහළ වෙන්නේ. ඒ මාණික්යේ තියෙන වටිනාකම තමයි සියලු රාජ්‍යයන් මණිකට වශී වෙනවා කියනවා. එහෙම තමයි ලෝකේම සක්විති රජ කෙනෙකුට රාජ්‍යයන් හම්බ වෙන්නේ. ඇත්තටම සක්විති රජ කෙනෙකුට පහළ වෙන මේ මාණිකය ඊටාම සුවිශේෂ මාණිකයක් බවට පත් වෙන්නේ, විශේෂ මණිකක් වෙන්නේ මේ භෞතික සම්පත්වල තියෙන ප්‍රබල වටිනාකම. අද වෙනකොට ආයුෂ පිරිහීම, මිනිසුන්ගේ ගුණධර්මවල පිරිහීම බලපානකොට භෞතික සම්පත්වල පවා පිරිහීම බලවත් ලෙස සමාජයට දැනෙන්න පටන් ගන්නවා. ලංකාවේ ලෝවා මහා ප්‍රාසාදයේ තිබුණ ඉහළ වටිනා මාණික්ය සම්පූර්ණ මුළු ලංකාදීපේට මෙහි රශ්මිය ආලෝකයේ ලැබුණා කියනවා. ඉන්දියාවට පවා එහි ආලෝකයේ ලැබුණා කියනවා. නැව්වලින් ගමන් කරපු මිනිස්සු ලෝවා මහා ප්‍රාසාදයේ මාණික්ය දිහා බලාගෙන තමන්ගේ ගමන් ආරම්භ කළා කියනවා. භෞතික සම්පත්වල වටිනාකම මිනිසුන්ගේ ගුණවත්කමත් එක්ක තමයි වැඩෙන්නේ. ඒ කියන්නේ පාරිසරික සාධක මිනිසුන්ගේ ගුණධර්ම වැඩි වෙනකොට එහි වටිනාකම පවා වේගෙන් වැඩි වෙනවා. දැන් මේ කාරණේ අපිට හොඳට තේරුම් ගන්න පුළුවන් බුදුරජාණන් වහන්සේ දේශනා කරපු මේ දේශනාවෙන්. සමාජයේ පිරිහීමත්, ගුණධර්මවල පිරිහීමත්, අපි අද කතා කරන මාතෘකාව වන ආයුෂවල පිරිහීමත්, මේ හැම එකටම බලපාපු විදිහ මේක පුරාවෘත්තයක් වගේ වුණාට ඔබට හොඳට තේරේවි. මේ විදිහට 7 දෙනෙක් පහළ වුණා කියනවා සක්විති රජවරු. 7 වෙනි කෙනාටත් පුතෙක් හිටියා කියනවා. 7 වෙනි කෙනාගේ පුතාට හැඟීමක් නැහැ කියනවා සක්විතිවත් පුරන්න. සක්විති රජුරුවොත් මිය ගිහින්, තාත්තා වනගත වෙලා එයත් මිය ගිහින්. හැබැයි මෙයාට උවමනාව තියෙනවා සක්විති රජ වෙන්න. ටික දවසක් ගිහින් ඇමතිවරුන්න කියනවා මටත් සක්විති රජ වෙන්න ඕන කියලා. හැබැයි තාත්තා මිය ගිහින්, ඒ නිසා අපිට කරන්න දෙයක් නැහැ රජතුමනි. හැබැයි අපි දන්නවා සමහර සක්විතිවත් ඔබතුමා පුරන්න කියලා කිව්වහම, මේවා ඉගැන්වුවහම රජුරු ඔක්කොම කරනවා. හැබැයි දිලින්දන්ට ධනිය දෙන්නේ නැහැ. දිලින්දන්ට ධනිය නොදීම නිසා දිලිඳු මිනිස්සු හොරකම් කරන්න පටන් ගත්තා කියනවා. දැන් බලන්න, අවුරුදු 80,000ක් තිබුණ දීර්ඝ චක්‍රවර්ති රාජ්‍යයේ ඒ උදවියගේ ගුණධර්ම පිරිහීම රටවැසියන්න පවා බලපාන විදිය. සක්විති රජුරෝ දිලින්දන්ට ධනිය නොදී සියලු ගුණධර්ම පුරද්දී
දිලින්දණ්ඩ ධනෙ නොදීම නිසා හොරකම් කරන්න පටන් ගත්ත කියනවා. ටික කාලයක් යනකොට හොරු අල්ලගෙන රජුරුව ළඟට ගෙනාවම රජුරුව අහනවා කියනවා, හැබෑවටම උඹ හොරකම් කළා කියලා කියනවා, ඇත්තද හොරකම් කළා කියන්නේ කියලා අහනවලු. එතකොට මේ හොරකම් කරපු මිනිස්සු කියනවලු, ඇත්ත තමයි ස්වාමීනි මම හොරකම් කළා කියලා. ඇයි හොරකම් කළේ කියලා ඇහුවාම මේ ඇත්තු කියනවලු, ස්වාමීනි දරුවෝ රකින්න විදිහක් නැහැ, අඹ දරුවෝ පෝෂණය කරන්න විදිහක් නැහැ, ඒ නිසා හොරකම් කළා කියලා. රාජ භාණ්ඩාගාරයේ කැඳවල රජුරෝ කියනවලු, ඇත්ති තරම් ධනිය දීලා යවන්න කියලා. මිනිස්සු බැලුව හොඳම දේ හොරකම් කරන එක කියලා. ඇත්තටම මේ අය හොරකම් කරන්නේ දැන් බලන්න රජ කෙනෙක්ගේ අධාර්මික ක්‍රියාවලිය සාමාන්‍ය පුරවැසියට නෙමේ ළිඳේ ඉන්න මැඩියෙක් දක්වා දැනෙනවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ඉතාම විශිෂ්ට දේශනාවක් තියෙනවා ගණ්ඩ තින්දු ජාතකේ. දැන් ඒ කාරණේම තමයි මෙතන මතුවෙන්නේ. රජ්ජුරුවෝ දිලින්දන්ට ධනිය නොදී හොරාට ධනිය දෙන්න පටන් ගත්තාම ඒ සමාජයේ පිරිහෙනවා. ඒ පරිහානිය තමයි අද අවුරුදු 70 දක්වා පිරිහිලා තියෙන්නේ. එතන ඉතා වැදගත් කාරණයක් සිහි කරන්න අවශ්‍යයි. ඒ විදියට ඒ උදවිය කටයුතු කරද්දී මිනිසු බැලුවා හොඳම දේ තමයි හොරකම් කරන එක. හොරු වැඩි වුණා. හොරු වැඩි වෙලා රජුරෝ ළඟට හොරු අරගෙන ආවම රජුරුවන්ගෙන් අහනවා, ඇත්තද හොරකම් කළා කියන්නේ කියලා. ඔව් හොරකම් කළා කියනවා. මොකද දන්නවා මේ අය රජුරෝ හොරාට සල්ලි දෙනවා කියලා. ටික කාලයක් යනකොට රජුරුවන්ට මේක කරදරයක් වුණා. කරදරයක් වෙලා රජුරෝ බැලුවා මේක පුදුම කරදරයක්, වෙහෙසකර වැඩක්, හොඳම දේ තමයි මිනිසුන්ට මේක දැනෙන්න අරින එක කියලා. එක හොරෙක් අල්ලගෙන ඇවිල්ලා රජුරෝ කිව්වා, මෙයාව දකුණු දොරටුවෙන් එළියට අරන් ගිහින් මරලා දාන්න කියලා. ප්‍රාණඝාතය ඇති වෙනවා. ප්‍රාණඝාතය ඇති වෙනවත් එක්කම පින්වත්නි, ඔවුන්ගේ දරුවන්ගේ ආයුෂ අවුරුදු 40,000කින් මාඩු වුණා කියනවා. දැන් රජුරෝ හොරු අල්ලගෙන ඇවිල්ලා හොරුන්ගෙන් අහනවා, ඇත්තද හොරකම් කළා කියන්නේ? මිනිසු කියනවා, අපෝ නෑ අපි හොරකම් කළේ නෑ රජතුමනි, කවුද එහෙම බොරු කිව්වේ කියලා. ඊට පස්සේ මිනිසු බොරු කියන්න පටන් ගන්නවා. ඒත් එක්කම මිනිසු රජුරුවොත් එක්ක යුද්ධ කරන්න ආයුධ හදනවා. ආයුධ හදනවත් එක්කම ඔවුන්ගේ ආයුෂ අවුරුදු 20,000කින් අඩු වුණා කියනවා. ඒ කියන්නේ හරි අඩකින් ආයුෂ කඩා වැටෙනවා ඊළඟ පරම්පරාවේ. මේ විදියට පිරිහි පිරිහි ඇවිල්ලා අපගේ බුදුරජාණන් වහන්සේ මේ දේශනාව කරනකොට මිනිසුන්ගේ ආයුෂ අවුරුදු 120යි. පරමායුෂ 120ක් වගේ කාලයක තමයි භාග්‍යවතුන් වහන්සේ පහළ වුණේ. බුදු කෙනෙක් පහළ වෙනකොට පින්වත්නි ආයුෂ හරියට බලපානවා. ඒකයි බුදු කෙනෙක් කාලය ගැන ගොඩක් සැලකිලිමත් වෙන්නේ. පළවෙනියෙන්ම බුද්ධ බෝධිසත්වයන් වහන්සේ නමක් මෞකුස පිළිසිඳ ගන්නකොට පළවෙනියෙන් බලන්නේ සුදුසු කාලයක්ද කියලා. කාලේ ඇයි වැදගත් වෙන්නේ? සාමාන්‍යයෙන් බුදුරු පහළ වෙන්නේ අවුරුදු 100ක් 100ක් අතර කාලේ විතරයි. 100ට වඩා ආයුෂ අඩු වෙනකොට බුදුරු පහළ වෙන්නේ නැහැ. 100ට වඩා අඩු කාලේ පහළ වෙලා වැඩක් නැහැ. මිනිසුන්ගේ රාග, ద్వේස, මෝහ වේගයෙන් වැඩි වෙනවා. ධර්මය අවබෝධ කරගන්න ඇති වෙන කල්පනාව අඩු වෙනවා. ධර්මයට තියෙන සිහිය පිහිටව ගැනීමේ අවස්ථාව අඩු වෙලා යනවා. ඒ නිසා 100ට වඩා ආයුෂ අඩු වුණාම බුදුරු පහළ වෙන්නේ නැහැ. 100ට වඩා ආයුෂ වැඩි කාලයකත් බුදුරු පහළ වෙන්නේ නැහැ. පහළ වෙලා වැඩක් නැහෙනි. කොයිතරම් බණ කිව්වත් ජරා මරණ දුක ගැන තේරුම් ගන්න බෑ. දිග ආයුෂයක් තියෙනවා. ඔබත් මැරේවි කියලා කියනකොට අපිත් මැරෙනවද කියලා ආය ප්‍රශ්න අහන තරමටම ආයුෂ දිගයි. ඒ නිසා තමයි බුදුරු පහළ වෙනකොට කාලය ගැන හොයන්නේ. එතකොට අපේ ගෞතම බුදුහාමුදුරුව පහළ වෙනකොට මිනිසුන්ගේ ආයුෂ අවුරුදු 120ක් විතර. නමුත් උන්වහන්සේ වැඩ ඉන්නේ අවුරුදු 85ක් වගේ ඉතාම කෙටි කාලයක්. නමුත් වැදගත් කාරණේ තමයි 85ක් වගේ ඉතාම කෙටි කාලයක් ආයුෂ වළඳපු අපේ බුදුහාමුදුරුව මතක් කරනවා පින්වත් මහණෙනි, අනාගතයට අවුරුදු 10 දක්වා ආයුෂ අඩු වෙනවා කියලා. ඒ කියන්නේ ඔබේ අනාගත පරපුරවල ඔබේ දරුවන්ගේ දරුවන්ගේ ආයුෂ වේගෙන් පිරිහෙනවා. ඒතොර 10ට අඩු වෙනකොට උන්වහන්සේ ලස්සන සිදුවීම් ගොඩක් කියනවා. මහණෙනි 10ට අඩු වෙනකොට නත්ති මාතා අම්මා විශ්වාස කරන්නේ නැහැ කියනවා. නත්ති පිතා තාත්තා විශ්වාස කරන්නේ නැහැ කියනවා. නත්ති අයං ලෝකේ මෙලෝ ගැන විශ්වාස කරන්නේ නැහැ කියනවා. නත්ති පරෝ ලෝකේ පරලෝ ගැන විශ්වාස කරන්නේ නැහැ කියනවා. ඇයි? වැඩක් නැහැ කියනවා ඒවා. දැන් අදම ඔබේ දරුවෝ ඔබට කියන්නේ නැද්ද, ඕගොල්ලෝ අපිව හදලා තියෙන්නේ විනෝදෙට වගේ, ඕගොල්ලන්ගෙන් අපිට වැඩක් නැහැ, කෝ අපේ යුතුයකම් කළාද කියලා ඔබෙන් දරුවෝ අහන්නේ නැද්ද? ඒ අහන එකෙන්ම තේරුම් ගන්න භාග්‍යවතුන් වහන්සේ කොයි තරම් හිතලා බලලා විමසලාද මේවා කියලා තියෙන්නේ කියලා.
අනාගතය ගැන මොන්න තරන් දැකලද උන්වහන්සේ දේශනා කරලා තියෙන්නේ කියලා. දැන් උන්වහන්සේ මේ දේශනාවේදී ලස්සන සිද්ධියක් කියනවා. පින්වත් මහණෙනි, අනාගතයේ ආහාරවල රසය අඩු වෙනවා කියනවා. මහමුහුදේ තියෙන ලවණ රසයත් අඩු වෙනවා කියනවා. ඒ කියන්නේ ලුණුවල රසය අඩු වෙනවා කියනවා. තලවල රසය අඩු වෙනවා කියනවා. උක්වල රසය අඩු වෙනවා කියනවා. දැන් පින්වත්නි, ආහාරවල රසය තියෙනවද? ආහාරවල රසය නැහැ. ඒ කාලේ පැපොල් කපන කොට හරි සුවඳයි. අද පැපොල් කපන කොට සුවඳ තියෙනවද? සුවඳ නැහැ. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා, පින්වත් මහණෙනි, අද ಭಾರತයේ තියෙන ප්‍රධාන ආහාරය ඇල්හාලේ බත් එක්ක මස් කන එක කියලා. අනාගතයේට පින්වත් මහණෙනි, බත් අත්හැරලා දාලා කෙඳි සහිත ආහාරවලට ලෝකයා යොමු වෙනවා කියනවා. බොරු නම් බලන්න චක්කවක්ති සීහනාද සූත්‍රය දීඝනිකායේ මේ දේශනාව තියෙනවා. අද ආදේශක ආහාරවලට කොයි තරම් යොමු වෙලාද කියනවා නම් බත් කන්නේම නැති තරමට අපි පිරිහිලා ඉවරයි. ඉන්දියාවේ ගිය කෙනෙක් ඉන්නවා නම් දන්නව ඇති, ඉන්දියාවේ අපිත් එක්ක කතා බහ කරනකොට ඔවුන් ඇසුරු කරද්දී ඔබ පුළුවන් නම් බත් ටිකක් දීලා බලන්න, ඔවුන් කැමති නෑ. සමහර වෙලාවට ඉන්දියාවේ සංචාරය කරන මිනිසුන්ට අපි එහෙන් රියදුරෙක් ගන්න ඕන. ඔහුට ආහාර දුන්නහම ඔහු අපේ ආහාරවලට කැමති නෑ. ඔහු පරිප්පු ටිකක් හදාගෙන රොටියක් පුච්චගෙන කෑම කනවා. ඉන්දියාවේ තිබ්බ ප්‍රධාන ආහාරය ඇල්හාලි බත් එක්ක මස් කන එක යම් දවසක මහණෙනි ඒ ආහාරය පිරිහුණා කියන්නේම ඒ සමාජයේ ආයුෂ පිරිහෙනවා කියනවා. උන්වහන්සේ දේශනා කරනවා, අනාගත කාලේ දරුවෝ එක්ක දෙමව්පියෝ අතර ලිංගික හැසිරීම ඇති වෙනවා කියනවා. දෙමව්පියෝ එක්ක දරුවෝ අතර ලිංගික හැසිරීම ඇති වෙනවා කියනවා. එතකොට දැන් අදම අපිට ඒ වහන්න ලැබෙන්නේ නැද්ද? දැන් ආයුෂ 10ට අඩු වෙන්න ඕනේ නැහැ පින්වත්නි. අවුරුදු 60ක් 70ක් වෙනකොටම අපට ඒ වහන්න ලැබෙනවා. ඒකෙන් කියවෙන එක පණිවිඩයක් තියෙනවා. ඒ පණිවිඩය තමයි අපි හිතනවටත් වඩා වේගයෙන් අපේ ආයුෂ පිරිහෙනවා කියන එක. ඒක බටහිර ලෝකයේ බෙහෙත් වලට නතර කරගන්න පුළුවන් දෙයක් නෙමෙයි. ඔවුන්ට ප්‍රශංසා කරන්න ඕන. ඔවුන් ගොඩක් උනන්දු වෙනවා ආයුෂ රැකගන්න බෙහෙත් හොයන්න. ජාන විද්‍යාඥයෝ අපිට කතා කරලා කෑ ගහලා කියනවා ලෝකෙට අවුරුදු 100ක්වත් මේ පෘථුවියේ ජීවත් වෙන්න අවස්ථාව තියෙන්න ඕන කියලා. නමුත් අපට සංවේදී වෙන කාරණේ තමයි අවුරුදු 70කට වඩා මේ පෘථුවියේ ජීවත් වෙන්න අමාරුයි කියන එක. ඇත්තටම ඔබ කැමති නැද්ද තවත් අවුරුදු 10ක් විතර වැඩියෙන් මේ පෘථුවියේ ඉඳලා මැරිලා යන්න? දැන් ඔබට තේරෙනවා නම් මේ ගන්න බෙහෙත් හේත් වලින් ඔබේ ආයුෂ පවත්වන්න බෑ කියලා. මේ ශරීරය මේ පෘථුවිය මත අවුරුදු 60කට වඩා ඉන්න බෑ කියලා ඔබට තේරෙනවා නම් ඔබට හිතෙන්නේ නැද්ද විකල්ප ක්‍රමයක් තුලින් තවත් අවුරුදු 10ක් 12ක් හරි ජීවිතේ පවත්වන්න පුළුවන් නම් හොඳයි කියලා? මම ඔබට ක්‍රම කීපයක් කියන්නම්. කැමති නම් ඔබ හුරු කරලා බලන්න. ඔබට හිතේවි අපරාදේ මේ වගේ ක්‍රමයකට කලින් යොමු වුණේ නැත්තේ, ඇයි අපිට මේ වගේ එකක් හම්බ වුණේ නැත්තේ කියලා ඔබට හිතේවි. පින්වත්නි, අපේ හිතේ සිතුවිලිවල වේගය අපේ ආයුෂවල වේගයට බලපානවා. සිත කැළඹෙන්න කැළඹෙන්න පෘථුවියේ භ්‍රමණ වේගය වැඩි වෙනවා. පෘථුවියේ භ්‍රමණ වේගය අඩු වැඩි වීම පිණිස මිනිසු හිතන පතන දේවල් පවා බලපානවා. කෙනෙකුට හිතෙන්න පුළුවන් හිතන පතන දේවල් කොහොමද මේ පෘථුවියේ භ්‍රමණයට බලපාන්නේ කියලා. බලපාන්නේ පින්වත්නි වෙනමකුත් නිසා නෙමෙයි, ඔබේ සිතුවිලිවල වේගය බලපාන්නේ ඔබත් පාරිසරික සාධකයන්. පාරිසරික සාධකයක් විදියට ඔබේ චින්තනය පවා පෘථුවියේ වේගයට බලපානවා. පෘථුවියේ භ්‍රමණ වේගය අඩු වෙනකොට මිනිසුන්ගේ ආයුෂ වැඩි වෙනවා. පෘථුවියේ භ්‍රමණ වේගය වැඩි වෙනකොට මිනිසුන්ගේ ආයුෂ අඩු වෙනවා. ඕක තමයි රිද්මය. තවත් වතාවක් ඔබට කියන්නම් තේරුම් ගන්න. පෘථුවියේ භ්‍රමණ වේගය වැඩි වෙනකොට ආයුෂ අඩු වෙනවා. පෘථුවියේ භ්‍රමණ වේගය අඩු වෙනකොට ආයුෂ වැඩි වෙනවා. ඒ නිසා තමයි අපි අර චක්‍රවර්ති සීහනාද සූත්‍රයෙන් කිව්වේ අවුරුදු 80,000ක් තිබුණ චක්‍රවර්ති රාජ්‍යයක් තිබුණා කියලා. ඒ කාලේ මිනිසුන්ට ලෙඩ තිබ්බේ නැලු බඩගින්න කියනවා එක ලෙඩක්. බඩගින්න පවා ලෙඩක් විදියට ඒ කාලේ හැඳින්වුවේ කියනවා. නිින්ද යන්නේක පවා ලෙඩක් විදියට හැඳින්වුවේ කියනවා. ලෙඩ නැහැ කියනවා ඒ කාලේ. දැන් අද බලන්න ඔබ කොයි තරම් ලෙඩවලින් පෙළෙනවද? ආගන්තුක රෝග කියලා කවදාවත් අහලා නැති ලෙඩ ගොඩක් ඔබ ඉදිරියේ තමයි පවතින්නේ. ඔබ ඉස්සරහා තියාගෙන තමයි ඔබ මේ මොහොතේ පවා ජීවත් වෙන්නේ. පිළිකා වගේ රෝග වේගෙන් ව්‍යාප්ත වෙන්නේ පවා ඔබේ ගුණධර්මවල පරිහානිය නිසා කියන එක මේ දේශනාවෙන් ඔබට තේරෙවි. පිළිකාව ගැන පවා බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙනවා. ගිරිමානන්ද සූත්‍රයේ උන්වහන්සේ දේශනා කරනවා රෝග වට්ටෝරුවක් ගැන.
දන්ත රෝගෝ මුඛ රෝගෝ මේ විදියට කියාගෙන ගිහින් උන්වහන්සේ අවසානයේදී කියනවා පිලකා බගන්දරා පිලිකාව කියලා පවා රෝගයක් තිබුණා කියලා උන්වහන්සේ කියලා තියෙනවා. උන්වහන්සේ දේශනා කරනවා ඒවට පවා විසඳුම්. එවැනි රෝගවලට පවා විසඳුම් දේශනා කරපු විශිෂ්ට ධර්මයක් තමයි ඔබත් මමත් ඉදිරියේ මේ මොහොත තුල පවා පවතින්නේ. දැන් උන්වහන්සේ දේශනා කරපු ආයුෂ වර්ධනී වීම දැන් ඉස්සරහට ස්ථීරව අපිට එක දෙයක් කියන්න පුළුවන්. අනාගතයේ වෙන ස්ථීර සිද්ධියක් තමයි අපේ දරුවන්ගේ ආයුෂ, දරුවන්ගේ දරුවන්ගේ ආයුෂ වේගයෙන් පිරිහිලා යනවා. ආයුෂ පිරිහිලා පිරිහිලා අවසානයේ අවුරුදු 10ට විතර මේ ආයුෂ අඩු වෙනවා. එතකොට 10ට විතර ආයුෂ අඩු වුණාට පස්සේ තමයි අර අපි කතා කරන ආයුධ අන්තරක් කල්පේ එන්නේ. දැන් මෙතන තව වැදගත් කාරණයක් මතක් කරන්න අවශ්‍යයි. අවුරුදු 10කට පවා කල්පේ කියලා බුදුරජාණන් වහන්සේ මතක් කරලා තියෙනවා. සතියකට පවා කල්පේ කියලා පාවිච්චි කරලා තියෙනවා. දැන් කල්පේ පිළිබඳ බෞද්ධ සාහිත්‍ය අර්ථකථන ගොඩක් තියෙනවානේ. ආයුෂ් කල්ප, අන්තරක් කල්ප, මහා කල්ප, භද්‍ර කල්ප, අසංකේය කල්ප, අසංකේය මහා කල්ප, මේ විදිහට කල්පේ පිළිබඳ ගොඩාක් නිර්වචන තියෙනවා. බෞද්ධ සාහිත්‍යයේ තියෙනවා ගලක් පිය දාන සලුවක් පිළිබඳ කතාවක්. ගිජ්ජකූට පර්වතය වගේ විශාල පර්වතයක් සලුවකින් පිය දාලා ඒ ගල ගෙවෙන කාලේ කල්පේ කියලා එක බෞද්ධ සාහිත්‍යයට අදාළ දෙයක්. හැබැයි මූලික බුද්ධ දේශනාවල සතියටත් කල්පේ කියලා භාග්‍යවතුන් වහන්සේ පාවිච්චි කරලා තියෙනවා. ආයුෂ් කල්පයක් කියලා කියන්නේ අවුරුදු 120ක් වගේ ඉතා අඩු කාලයක්. දැන් සමහර මිනිස්සු අපිට කියනවා අපරාධේ නිදා බුදුරජාණන් වහන්සේ ඉදිරියේ ආනන්ද හාමුදුරුව ආරාධනා කළා නම් භාග්‍යවතුන් වහන්සේ අදත් වැඩ ඉඳී ඇයි ආරාධනා කළේ නැත්තේ වගේ කතාන්දර අපිට කියනවා. හැබැයි උන්වහන්සේට ආරාධනා කළා නම් වැඩ ඉන්නේ අවුරුදු 120ක් හෝ ඊට මදක් වැඩියෙන් විතරයි. හේතුව තමයි මේ පෘථුවේ බුදු කෙනෙකුටවත් අවුරුදු 120ට වඩා ඉන්න බෑ. ඉන්නවනම් ඊට වඩා ගැඹුරු ආධ්‍යාත්මික වැඩපිළිවෙලකින් ඉන්න ඕන. බුදු කෙනෙකුට එහෙම ඉන්න අවශ්‍යතාවයක් නැහැ. අවශ්‍ය නම් බුදු කෙනෙකුට පුළුවන්. හැබැයි හිත සමාධියක් තුල පිහිටවලා ආධ්‍යාත්මික බලයෙන් හිත පවත්වන්න ඕන. එතකොට ඉන්න පුළුවන්. හැබැයි පින්වත්නි, ඒ විදිහට හිත පැවැත්වීමට බුදු කෙනෙකුට අවශ්‍යතාවයක් නැහැ. හේතුව තමයි සියල්ල අතහැරලා දාපු මුනිවරයෙකුට තවත් මේ පෘථුවිය තුල වාසය කිරීම ප්‍රයෝජනයක් නැති නිසා. මේ විදිහට අනාගතයේ ආයුෂ පිරිහිලා අවුරුදු 10ට අඩු වෙනකොට මිනිසු මරා ගන්නවා කියනවා. දරුවෝ දෙමව්පියෝ මරනවා කියනවා. දෙමව්පියෝ දරුවෝ මරනවා කියනවා. පුදුමේ කියන්නේ ඔබ අවුරුදු 10කට 20කට තවත් අවුරුදු 50කට විතර පස්සට ගිහින් බලන්න ඔබේ ආච්චිලාගේ යුගයේ ඔබ කවදාවත් අහලා තියෙනවද මේ තරම් බිහිසුණු විදිහට සමූල ඝාතන වුණා කියලා? ඔබ අහලා නැහැ නේද? ඒකෙන්ම තේරෙනවා අපි හිතනවට වඩා වේගෙන් මේක කඩා වැටෙනවා කියලා. ඔය කඩා වැටීම කොයිතරම් භයානකද කියලා අනාගතයට හිතාගන්න. අවුරුදු 10ට ආයුෂ අඩු වෙනකොට මිනිස්සු වේගයෙන් සමූල ඝාතනය කරගන්නවා කියනවා. දරුවෝ දෙමව්පියෝ මරනවා, දෙමව්පියෝ දරුවෝ මරනවා. යන්තම් ගුණධර්ම රැකගෙන ඉන්න අය විතරක් ජීවිතේ පවත්ව ගන්නවා කියනවා එක එක තැන්වල හැංගිලා. උන්වහන්සේ මේ දේශනාවෙදිම මතක් කරනවා පින්වත් මහණෙනි, ළඟට යන්න ඕනේ නැහැ කියනවා කෙනෙක් ඝාතනය කරන්න. කිට්ටුවට යන්නේ නැතුව කෙනෙක් මරලා දාන්න පුළුවන් කියනවා. අදි තාක්ෂණික උපකරණ පවා ඒ කාලේ සමහර විට තියේවි. ඒ උපකරණ වලින් ළඟට යන්නේ නැතුව දුරස්ත පාලකයන් හරහා පවා මිනිසු ඝාතනය කරන්න පුළුවන් වේවි. සමහර විට අදට 2600කටත් එහා පැත්තේදී එවැනි දුරස්ත පාලක ගැනද දන්නේ නැහැ. භාග්‍යවතුන් වහන්සේ මේ විදියට මතක් කළේ. උන්වහන්සේ පැහැදිලිව දේශනා කරනවා මහණෙනි, ළඟට යන්න ඕනේ නැහැ කියනවා කෙනෙක් ඝාතනය කරන්න. හිතන පමණින් කෙනෙක් ඝාතනය කරන්න පුළුවන් කියනවා. මේ විදියට විශාල සමූල ඝාතනයක් වෙනකොට අමාරුවෙන් සතියක් විතර ආහාර නැතුව මිනිස්සු හැංගෙනවා කියනවා. යන්තම් ජීවිතේ ගැට ගහගන්නේ ಗುಣධර්ම මත ජීවත් වෙන මිනිස්සු කියනවා. ಗುಣධර්ම කියනවා රැකලා දෙන්නේ ආයුෂය. ඊට පස්සේ මිනිස්සු අඬනවා කියනවා, මේ මලකුණු බදාගෙන අඬනවා කියනවා, අපිට මේ මොකද වුනේ, මේ අපේ දරුවෝ නේද මැරුණේ, මේ අපේ ගම්වාසීන් නේද මැරුණේ කියලා අඬලා මිනිස්සු හිත හදා ගන්නවා කියනවා. අපේමයි වරද, කාටවත් වරද පවරන්න බෑ, අපි තමයි පිරිහුණේ, අපි තමයි පිරිහුණේ. මේ විදියට අඬලා පින්වත්නි අවසානයේ ಗುಣධර්ම රැක ගන්නකොට ඒ අයගේ දරුවන්ගේ ආයුෂ තවත් අවුරුදු 3-4කින් වැඩි වෙනවා කියනවා. ඒ ඇත්තන්ගේ දරුවන්ගේ ආයුෂ තවත් අවුරුදු 10කින් විතර වැඩි වෙනවා කියනවා. ඔවුන්ගේ දරුවන්ගේ ආයුෂ තවත් අවුරුදු 15කින් විතර වැඩි වෙනවා කියනවා.
ක්‍රමානුකූලව ආයුෂ වැඩිලා අවුරුදු 80,000ක් දක්වා අනාගතයේ ආයුෂ වැඩෙනවා කියනවා. 80,000ක් වුණ රාජධානියට කියනවා කේතුමති රාජධානිය කියලා. ඒ රාජධානිය තමයි මෛත්‍රී නමින් බුදු කෙනෙක් පහළ වෙන්නේ. එතකොට මෛත්‍රී බුදුහාමුදුරුවන්ගේ යුගයේ මිනිසුන්ගේ ආයුෂ පින්වත්නි අවුරුදු 80,000ක්. ඒ යුගයේ හෙට අනිද්දා හම්බ වෙන අවස්ථාවක් නෙමෙයි. නිවන ගැන ගොඩාක් දුරුමත තියෙනවනේ. සමහර අය නිවන ගැන අදහසක් තියාගෙන ඉන්නවා නිවන ලොකු නගරයක් වගේ එකක් කියලා. මම මෑත කාලේ බස් එකක දැක්කා නිවන්පුරේ රුවන් දොර ඇරේවා කියලා. ඒක සංකල්ප රූපයක් වුණාට ඒක ඉතා අඩුපහඩු සහගත දෙයක්. නිවන පුරයක් වෙන්නත් බෑ. ඒ කියන්නේ අනුරාධපුරය වගේ පුරය කියලා කියන්නේ නගරයට නිවන නගරයක් වෙන්නත් බෑ. රුවන් දොරක් තියෙන්නත් බෑ. රත්තරන් දොරක් තියෙන්න බෑ. මොකද රත්තරන් තියෙන ගොඩක් තැන්වල ප්‍රශ්න ගොඩක් තියෙනවා. ඒක ඔබේ අත්දකින්න සමාජය තුළම ඔබට පේන්න තියෙන තේරෙන්න තියෙන කාරණයක්. සමහර අය නිවන ගැන අදහසක් තියෙනවා මෛත්‍රී බුදුහාමුදුරන්ගේ කාලේ නිවන් සැප ලැබේවා කියලා. නිවන ගැන විශාල දුර්මත ගොඩක් තියෙනවා. ඇත්තටම නිවන මෛත්‍රී බුදුහාමුදුරන්ගේ කාලේ අපේක්ෂා කරන කෙනෙක් ඉතාම ඉක්මනින් මේ දේශනාව අවසන් වෙනකොට අදහස අයින් කරගනිවි. දීර්ඝ කාලයක් මේ පෘථුවිය මත විඳව විඳවා යන ගමනක් තියෙනවා මෛත්‍රී බුදුහාමුදුරුව පහළ වෙනකන්. ඒක දිග ගමනක්. කේතුමති රාජධානිය ආයුෂ පිරිහිලා නැවත ආයුෂ නැගී හිටින ඉහළම යුගය තමයි මෛත්‍රී බුදුහාමුදුරුන්ගේ පහළවීම. තොර භද්‍ර කල්පයක පහළ වෙන අවසාන බුදුහාමුදුරුවෝ තමයි මෛත්‍රිය නමින් බුදු කෙනෙක් පහළවීම. උන්වහන්සේගෙන් පස්සේ පින්වත්නි කල්ප ගානක් බුදුවරු නැහැ කියනවා. එතනින් පස්සේ තමයි පෘථුවිය විනාශ වෙලා යන්නේ. ඒ කියන්නේ කල්ප විනාශය සිද්ධ වෙනවා. මෙහෙම එකක් තිබ්බද කියලාවත් හොයාගන්න බැරි වෙන තරමට මේක විනාශ වෙලා යනවා. හරියට කපුරු කෑල්ලක් දැල්ලුවාම ඒක තිබ්බේ කොහොමද, ඒක කොහෙද පවතින්නේ, ඒක කොහෙටද ගියේ, ඒව හොයාගන්න බෑ වගේ දැවිලා විනාශ වෙලා යනවා කියනවා. ඒ ගැන ඔබට හොයන්න ඕන නම් මම දේශනාවක් කියන්නම්. සත්ත සුරියුග් ගමන සූත්‍රය කියලා ලස්සන දේශනාවක් තියෙනවා මේ පෘථුවියේ විනාශය ගැන. ඒක හෙට අනිද්දා ඇති වෙන එකක් නෙමෙයි. මෛත්‍රී බුදුහාමුදුරුන්ගෙන් පස්සේ තමයි පෘථුවිය සූර්යාගේ ක්‍රමික විකාශනයකින් විනාශ වෙලා යන්නේ. ඒ කියන්නේ දැන් මේ ඉර තුල අප කොයිතරම් විඩාවටපත් වෙනවද? දවල් වේලාවක නගරයේ ඔබට අවශ්‍ය දෙයක් ගන්න හිට මෙහෙට යනකොට සූර්ය රශ්මිය නිසා ඔබ කොයිතරම් විඩාවටපත් වෙලාද? හැබැයි මේ උෂ්ණත්වයේ කොයිතරම් වේගෙන් වැඩි වෙලාද? දැනට අවුරුදු 100කට එහා පැත්තේ ගියොත් මෙච්චර රශ්නිය තිබුණ නැහැ. සමහරට ඒකට පාරිසරික සාධක බලපානවා ඇති. නමුත් ප්‍රධාන සාධකයේ තමයි මේ ඉරේ විකාශනයේ ක්‍රමිකව සිද්ධ වීම. අනිත් කාරණේ තමයි මේ විදියට ඉරවල් කීපයක් ඇති වෙලා පෘථුවිය දැවිලා විනාශ වෙලා යනවා මෙහෙම එකක් තිබ්බද නැද්ද කියලාවත් හොයන්න බැරි වෙන්නේ. ඒක තමයි සමස්ත පෘථුවියේ විනාශය. තව එකක් තියෙනවා බුද්ධ දේශනාවේ ඉතා ලස්සන සංකල්පයක් සංවට්ටමාන විවට්ටමාන කියලා. ඒ කියන්නේ මහා පිපුරුම් වාදය. ලෝකේ කාලෙකට ආයුෂ නැගී හිටිනවා ලෝකේ ආයුෂ කාලයකට පිරිහෙනවා. දැන් මේ ඔබත් මමත් මුහුණ දී සිටින අවස්ථාව අත්දැකීම තමයි පෘථුවියේ විනාශය කරා යන ගමන. ඒතර මේ විනාශය කරා යන ගමනේ අපි කොච්චර අසරණද කියනවනම් තවත් අවුරුදු 20ක් 25ක්වත් වැඩියෙන් මේ පෘථුවියේ ඉන්න බැරිකම. ඒක තමයි අපි ඉදිරියේ තියෙන ලොකුම ප්‍රශ්නේ. මිනිසු මේ හම්බ කරන දේවල්, ගොඩනගා ගන්න දේවල්, Tamanගේ ජීවිතයට එකතු කර ගන්න දේවල්, සතුට හොයාගෙන ගොඩාක් මහන්සියෙන් කරන දේවල් මේ සියල්ලම අත්හැරලා දාලා පිනිපිනී මිය යන්න වෙනවා. අවාසනාව කොයිතරම්ද කියනවා නම් මේ පෘථුවියේ අවුරුදු 500ක්වත් අපිට ඉන්න බැරිකම. මොනතරම් විද්‍යාව දියුණු වුණත්, මොනතරම් භෞතික සම්පත් දියුණු වුණත්, මොනතරම් ඖෂධ හොයාගත්තත්, මොනතරම් වෛද්‍ය තාක්ෂණයේ දියුණු වුණත් මේ පෘථුවිය මත ඔබට ඉන්න හම් වෙන උපරිම සීමාව අවුරුදු 70යි. දැන් එහෙමනම් ඔබට තව ප්‍රශ්නයක් එන්න ඕන. ඔබට එන ප්‍රශ්නේ තමයි හොඳයි අවුරුදු 70ක් කියලා ඔබ වහන්සේ කියනවා, දැන් 70කට වඩා වැඩියෙන් ඉන්න ක්‍රමයක් මොකක්වත් නැද්ද? නෑ, 70කට වඩා වැඩියෙන් ඉන්න ඕන නම් තවත් ක්‍රමයක් තියෙනවා. ඔබ කැමතිනම් මේ විදියට හිත හුරු කරලා බලන්න. 70කට වඩා වැඩියෙන් ඉන්න එක ක්‍රමයක් තමයි, තවත් අවුරුදු 10ක් 15ක්වත් ඉන්න තියෙන එක ක්‍රමයක් තමයි ඔබ තුල ගුණධර්ම දියුණු කරගන්න එක. දැන් ඔබට තව ප්‍රශ්නයක් එනවා. හොඳයි, ගුණධර්ම දියුණු කරාම කොහොමද ආයුෂ වැඩෙන්නේ? අන්න ඒ විදිහට ධර්මයෙන් ප්‍රශ්න කර කර විමසනකොට ඔබට හොඳ අවබෝධයක් හදාගන්න පුළුවන්.
ගුණධර්ම දියුණු කරනකොට ආයුෂ පිරිහෙන විදිය අපි අර චක්කවර්ති සීහනාද සූත්‍රයෙන් මතක් කළානේ. ගුණධර්ම තමන් තුළ දියුණු වෙනකොට බලපාන ප්‍රධාන සාධකයේ තමයි පරිසරික සාධක තුළ ඔබ සුරක්ෂිත වෙනවා. හේතුව තමයි ඔබේ ශරීරයේ වටේට ඕරාව කියලා තව එකක් තියෙනවා. ඕරාව කැමරා ගත කරන්න, ඡායාරූප ගත කරන්න දියුණු තාක්ෂණයක් පවා අද තියෙනවා. ඒකේ වර්ණ හයක් තියෙනවා. ඒ වර්ණ හයට අනුව චරිත හයකට බෙදන්න පුළුවන්. භාග්‍යවතුන් වහන්සේ චරිත හයකට බෙදනවා පුද්ගලයා. සද්ධා චරිත, ඊට පස්සේ විතර්ක චරිත, මේ ආදී චරිත වර්ගීකරණේ. ඒ චරිත වර්ගීකරණයේදී මුලින්ම අපගාමී චර්යාවලට චරිත වර්ගීකරණය කරනවා. රාග චරිත, ද්වේෂ චරිත, මෝහ චරිත කියලා. එතකොට රාගේ ගොඩාක් උත්සන්න වෙන්න ඔබ තුල ඇති වෙන කැළඹීම වැඩි. ඔබ කොයිතරම් කැළඹෙනවද, ඒ කැළඹෙන තරමටම ඔබේ කයට ඒක බලපානවා. ඔබ කොයිතරම් ද්වේෂයෙන් ඉන්නවද, ද්වේෂයෙන් ඉන්නක ඔබේ ශරීරයට බලපානවා. ඒකනි කේන්ති ගිය මිනිස්සෙක්ගේ මූණ දිහා බැලුවාම ඔහු කේන්තියෙන් ඉන්න බව බාහිර ප්‍රතිරූපයෙන් හඳුනගන්න ලැබෙන්නේ. රැකියා කරන ස්ථානයේ තමන්ගේ රැකියාවේ ප්‍රධානියා ආයතනයේ මූලික සාධකය කේන්තිගත් අවස්ථාවක ඔබ ඔහු මුණ ගැහෙන්නවත් යන්නේ නැත්තේ ඔහුත් එක්ක කතාබහ කරලා නෙමෙයි. ඔහුගේ ඉරියව් වලින් තේරුම් ගන්නවා ඔහු අද වඩාත් සතුටින් සැහැල්ලුවෙන් නෙමෙයි ඉන්නේ කියලා. තමන්ගේ ගෙදරට එන ස්වාමියා ඉස්සරහා වෙනදට වඩා ඔහුගේ හැසිරීම් වල වෙනසක් තියෙනවා කියන එක ඔබ තේරුම් ගන්නවා ඔහු ඇවිදින විදිහට, ඔහු කතාබහ කරන විදිහට. චින්තනයේ හැම වෙලාවකම බාහිර ප්‍රතිරූපයට ශරීරයට බලපානවා. හිතේ ගුණධර්ම දියුණු වෙන්න ඒ ගුණධර්ම දියුණු වීම ඔබේ ශරීරයේ යහපැවැත්මට බලපානවා. දැන් කැලෑවල සමහර හාමුදුරුවෝ ඉන්නවා, උන්වහන්සේලා හොඳට හිත දියුණු කරගෙන සැහැල්ලුවෙන් ඉන්නවා. සෙම් ප්‍රතිශාවක්වත් පින්වත්නි හැදෙන්නේ නැහැ. හැදුනත් උන්වහන්සේලාට බෙහෙතක් හේතක් ගන්න විදියකුත් නැහැ. හේතුව තමයි ගුණධර්ම දියුණු වෙනකොට බාහිරින් ඇතිවෙන බලපෑම අඩු වෙන එක. විශේෂයෙන්ම කිය යුතු කාරණයක් තමයි ඔබගේ ගුණධර්ම පිරිහෙන්නේ කොයි තරමින්ද, ඒ තරමින්ම ඔබේ ආයුෂය පිරිහෙනවා කියන එක. ඔබ කොච්චර බෙහෙත් ගත්තත් මෙහිදී ඔබේ ආයුෂ පවත්වන්න බෑ. එනිසා ඔබට හොඳම ක්‍රමය තමයි ගුණධර්ම දියුණු කර ගැනීම. ගුණධර්ම දියුණු කර ගැනීම අවශ්‍ය වෙන්නේ ඔබේ ශරීරයේ වටේට තියෙන ඕරාව කියන එක ගුණධර්ම දියුණු කරනකොට බලවත් වෙන්න පටන් ගන්නවා. හොඳම දේ තමයි ආනාපාන සතිය වගේ භාවනාවකට ඔබ යොමු වෙන එක. ඉතාම කෙටි වේලාවක් හුස්ම රැල්ල දිහා ඔබ බලාගෙන ඉන්න එක. හුස්ම රැල්ල දිහා බලාගෙන ඉන්නකොට ඔබේ හිත එක තැනකට ගොනු වෙනවා. එක තැනකට ගොනු වුනහම ඔබේ හිතේ රාග, ద్వේස, මෝහ ආදී අකුසල් මූලයන් නැති වෙන්න තියෙන අවස්ථාව මගහැරිලා යනවා. හිත කැළඹෙන්න නම් ඒක කයට බලපාන්නේ හිත නිවා ගන්න තියෙන හොඳම ක්‍රමේ මොකක් කියලාද ඔබ හිතන්නේ? හිත නිවා ගන්න තියෙන හොඳම ක්‍රමේ තමයි ඉතාම සරල භාවනාවකට යොමු වෙන එක. එතකොට ඔබට තව ප්‍රශ්නයක් එනවා. ඒ ප්‍රශ්නේ තමයි මේ තරම් කාර්ය බහුල ජීවිතයක් තුළ කොහොමද හාමුදුරුවනේ භාවනා කරන්න කියන එක. ඒකට ඔබ වැඩපිළිවෙලක් හදාගන්න ඕන. ඔබට ශරීරයේ වෙනුවෙන් ව්‍යායාම කරන්න අවස්ථාවක් හදාගන්න පුළුවන් නම් හිත වෙනුවෙන් ඔබට පුංචි වෙලාවක්වත් හදාගන්න බෑ කියන එක මම පිළිගන්නේ නෑ. ඔබට පුළුවන් ඉතාම පොඩි වෙලාවක් ඒ වෙනුවෙන් හදාගන්න. ලංකාවේම මාධ්‍ය ආයතනවල රැට පිරිත් යනවා. පිරිත් දාලා මිනිස්සු හොඳ සුව පහසු නින්දකට යොමු වෙනවට වඩා පිරිත් දාන එකත් හොඳයි. ඒත් එක්කම ඔබට පුළුවන් නම් උදෙන්ම නැගිටලා වෙනදට වඩා කලින් විනාඩි 10කට විතර ඉස්සෙල්ලා නැගිටලා ඇඳේම වාඩි වෙලා විනාඩි 10ක් විතර මෛත්‍රිය වගේ සරල භාවනාවක් කරන්න. ඒ භාවනාව ඔබට විතරක් නෙමෙයි, පවුලට විතරක් නෙමෙයි, මුළු රටටම ඒක බලපාවේ. ඒක රෑ එළි වෙනකම් පිරිත් දාලා නිදා ගන්නවට වඩා ප්‍රායෝගිකව ප්‍රතිඵල උදා කරලා දේවි. එවැනි සරල භාවනාවක් තුළ හිත කැළඹෙන වේගය අඩු වෙනවා. කැළඹෙන වේගය අඩු වෙනකොට දැන් සාමාන්‍ය කෙනෙක්ගේ සිතුවිලි වල ක්‍රියාකාරීත්වය තමයි විනාඩියකට සිතුවිලි 2000ක් විතර ඇති වෙන්න පුළුවන්. ඊට වඩාත් ඇති වෙන්න පුළුවන්. ඇත්තටම විනාඩියකට ඔබ තුළ ඇති වෙන සිතුවිලි ප්‍රමාණය අඩු වෙන්න ඒ අඩුවීම කායික නිරෝගීකමට බලපානවා. මොකද කායික සාධක මානසික සාධකත් එක්ක බැඳිලා තියෙනවා. එතකොට ඔබේ ප්‍රතිශක්තිකරණේ පවා වේගෙන් වැඩෙන්න පටන් ගන්නවා.
එතකොට වෙන ප්‍රධාන සාධකයේ තමයි කායික ශක්තිය එළියට ඇදිලා යන ගතිය අඩු වෙනවා. අඩු වෙනකොට ඔබ වඩාත් නිරෝගීව ජීවත් වෙවි. අද මුහුණ දෙන ප්‍රබල අත්දැකීම තමයි දරුණු රෝගයක් ගමට වැළඳෙනකොට රටට වැළඳෙනකොට ඊට ලංකාවම ලෝකෙම නිරාවරණය වෙන එක. ඒ නිරාවරණය වීම ඉදිරියේ ඔවුන් ප්‍රතිකාර ක්‍රම ගොඩක් අත්දකිනවා. ඔබට පුළුවන් නම් ධර්මයේ තුලින් ගුණධර්ම පුරලා තමන්ගේ කායික යහපත වෙනුවෙන් පුංචි වෙලාවක් විනාඩි 2 3ක් හරි දවසට විනාඩි 10ක් 15ක් හරි ටික ටික යොමු කරගන්න ඒක ඔබේ සුවතාවයට ස්වස්ථතාවයට ලොකු උදව්වක් වෙනවා. ඔබ මේ මොහොතේ දරුණු ප්‍රශ්න ගොඩකට මුහුණ දෙමින් ඉන්නේ. සමහර විට ඔබ ලබා ගන්න සම්පූර්ණ වැටුපම ඔබේ රෝගී භාවය වෙනුවෙන් වියදම් කරන අවස්ථාවක වෙන්න පුළුවන් මේ දේශනාව සිද්ධ කරන්නේ. බෙහෙත් ගන්න ගමන්ම ඔබට පුළුවන්ද විනාඩි 5ක් විතර උදේම නැගිටලා භාවනා කරන්න. ගැඹුරු භාවනා ක්‍රම නෙමෙයි ආනාපාන සතිය වගේ, එහෙමත් නැත්නම් මෛත්‍රිය වගේ සරල භාවනාවකට පුළුවන් ද උදේම නැගිටලා විනාඩි 10ක් විතර යොමු වෙන්න. ඒ යොමු වීම ඔබට කොයිතරම් උදව්වක් කරනවද කියන එක තේරුම් ගන්න මම උදාහරණයක් කියන්නම්. කාෂ්ඨක පොළවකට වුණත් ශක්තිමත් බීජයක් වැටුණහම ඒ බීජේ පැලවෙලා කටුපඳුරු අභිබවා ගිහින් විශාල රුක්ෂ ලතාවක් බිහි කරනවා වගේ ඔබේ ස්වස්ථතාවය ඔබට උදා කරලා දේවි. ඔබේ ආයුෂ තවත් 5ක් 6ක් හරි වැඩි කරගන්න ඔබට උනන්දු නම්, ඔබ කැමති නම් හැම වෙලාවකම ගුණධර්ම මත ජීවමාන වෙන්න. ඒ ගුණධර්ම මත ජීවමාන වීම තමයි ඔබ වඩා සෞඛ්‍ය සම්පන්න පුද්ගලයෙක් බවට පත් කරන්නේ. ලස්සන ජාතක කතාවක් ඔබට කියන්නම්. ධර්මපාල ජාතකයේ ධර්මපාල කුමාරයාට මුහුණ දෙන්න වෙන අත්දැකීම තමයි ඔහු ඉගෙන ගන්න අධ්‍යාපන ආයතනයේ අඩු වයසෙන් පිරිස මිය යාම. ඒ අඩු වයසින් පිරිස මිය යාම ඉදිරියේ මොහු විමතියට පත් වෙනවා කවදාවත් ඔහුගේ ගමේ අඩු වයසින් පිරිස මැරිලා නැහැ කියලා. ප්‍රධාන ගුරුවරයා ළඟට පවා මේ පණිවිඩය යනවා. මේ ධර්මපාල කියනවා ඔවුන්ගේ ගමේ කවුරුවත් අඩු වයසෙන් මැරෙන්නේ නැහැ කියලා. ඒක මහා පුදුම කතාවක් කිව්වම ගුරුවරයා ඉතා විමසිලිමත් වහනවා, ඇත්තද මේ කියන කතාව කියලා. ඔව් කියනවා. හොඳයි ඒක ඇත්තද බලන්න අපි පරීක්ෂණයක් කරමු කියලා වෙන සතෙක්ගේ ඇටකටු ටිකක් දාලා ඒ ඇට සැකිල්ලේ කොටස් ටික අරගෙන ඔහුගේ ගමට යවනවා. පුතා මිය ගියා, දුර ගමනක් නිසා අපි මිනිය ගෙනාවේ නැහැ, හැබැයි ඔබට මතක් කරන්න ඕන නිසා මේ ඇට සැකිල්ලේ කොටසක් විතරක් අපි අරගෙන ආවා කියලා. ඒක අරගෙන ගිහින් දුන්නහම රජ්ජුරෝ හිනා වෙනවා. හිනා වෙලා කියනවා අපේ ගමේ මිනිස්සු අඩු වයසින් මැරෙන්නේ නැහැ, මේක වෙනත් සතෙකුගේ ශරීරයට සම්බන්ධ කොටස් කියලා. එහෙම කිව්වහම ඔහු පුදුමයට පත් වෙනවා, ඇයි මේ රජ්ජුරෝ මෙහෙම කියන්නේ කියලා. රජ්ජුරෝ කියනවා අපේ ගමේ මිනිස්සු අවුරුදු 150ක් විතර දිග කාලයක් ජීවත් වෙනවා, මැරෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි අපි කිසිම ආයුරකින් ප්‍රාණඝාතය කරන්නේ නැහැ කියලා. තොර මේ හැම දෙයකම පින්වත්නි අපි මුහුණ දෙන අත්දැකීම් වල ශක්ති විශේෂයක් තියෙනවා. ඒ ශක්ති විශේෂය තමයි මේ මොහොතේ කරන දේවල් සියල්ල අපිට බලපානවා. ඒකට උන්වහන්සේ දේශනා කරන්නේ හැම දෙයකම දිට්ඨ ධම්ම වේදනීය විපාකයක් තියෙනවා කියලා. හැම කුසලයකමත් හැම අකුසලයකමත් හැම වචනේ මාත්‍රයකමත් හැම හැසිරීම් රටාවකමත් හැම සිතුවිලි ධාරාවකමත් දිට්ඨ ධම්ම වේදනීය විපාක තියෙනවා. මේ මොහොතේ පවා ලැබෙන අත්දැකීම් සමුදායක් තියෙනවා. එහි අතුරු විපාකයක් තියෙනවා. හැම වෙලාවකම මෛත්‍රී සිතින් වාසය කිරීම තවත් කෙනෙකුගේ ජීවිතය සුරක්ෂිත කරවීම පවා ආයුෂයට බලපාන්න පුළුවන් කියලා මේ ධර්මපාල ජාතකයෙන් තේරෙනවා. මේ ජාතක කතාව භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන්නේ කිඹුල්වත් පුරයට වැඩම කරලා තමන්ගේ සුද්ධෝදන රජුරෝ වුණු තාත්තා ඉදිරියේ. මේ කාරණෙන් අපට පේන්නේ ගුණධර්ම මත ආයුෂ සුරක්ෂිත වෙනවා කියන කාරණේ. මේ විදිහට බලනකොට අපට තේරෙන වැදගත්ම දේ තමයි ඔබ තුල ගුණධර්ම දියුණු කිරීමක් නැතුව හැම වෙලාවකම බෙහෙත් ගැනම හිත හිත ඉන්න එක ඔබට ලොකු යහපතක් උදා කරන කාරණයක් නෙමෙයි කියන එක. හැබැයි අපි තේරුම් ගන්න ඕන පරිවාර කාරණේ තමයි මේ පෘථුවියේ අවුරුදු 100කට වඩා ඉන්න බෑ කියන එක. අපි මුහුණ දෙන අභාග්‍ය සම්පන්න සිද්ධිය තමයි අවුරුදු 50ක් විතර යනකොට 50ක් ආසන්න කාලයක් වෙනකොට තමන්ගේ සැප සම්පත් පෙනිපෙනි තමන් හොයාගන්න මිල මුදල් දැක දැක තමන් හොයාගත්ත මානව සම්පත් පෙනිපෙනි ඔබට මිය යාමට සිද්ධ වීම.
ඒ මිය යාමට සිදුවීම ඉදිරි ඔබ අන්තිම අසරණයි. ඇයි? ගොඩාක් සම්පත් හොයාගත්තා, අනාගතයේ සැප පහසු ජීවිතයක් ගෙවන්න. හැම වෙලාවකම හෙට ගැන හිතලා ගොඩක් සල්ලි හොයන මිනිස්සු අපට මුණ ගැහෙන්නේ. දරුවගේ අනාගතයේ ඉතාම හොඳ විදියට දකින්න උත්සාහ කරන දරුවෝ අපට, දෙමව්පියෝ අපට මුණ ගැහෙන්නේ. එවැනි මුණ ගැහීමක් තුළ බුදුරජාණන් වහන්සේගේ ධර්මයත් ඔබේ ජීවිතයට සම්මිශ්‍රණය කරගත්තොත් වඩා හොඳින් දිග ආයුෂයක් විඳින මිනිහෙක් විදියට ඔබට මිය යන්න පුළුවන් වේවි. කොච්චර අසරණද කියනවා නම් මුළු ජීවිත කාලයම හොයාගත්ත සේ සතම උනත් මිනිස්සු එක රෝගයක් වෙනුවෙන් විනාශ කරලා දානවා. තවත් සතියක් හරි ජීවත් වෙන්න ජීවිත තෘෂ්ණාවක් අපට තියෙනවා. අපිට නෙමෙයි පින්වත්නි, නිරේ සත්තුන්ඩ පවා ඒක තියෙනවා කියලයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. නිරේ උපදින නිරසත්ත්වයෙකුටත් නිරේ ජීවත් වෙන්න ආසාවක් තියෙනවලු. ආයුෂය පිළිබඳ අපිට පුදුම තණ්හාවක් තියෙන්නේ. ඒක අසාධාරණ නෑ, ඒක සාධාරණත් නෑ. හේතුව තමයි අපි ඒකට වැඩපිළිවෙලක් අත්දකින්න නැති එක. ඔබට මම කියන්නේ බටහිර බෙහෙත් ටික හෙට ඉඳලා නතර කරලා ගෙදරට වෙලා භාවනා කර කර ඉන්න කියලා නෙමෙයි. ඒ බෙහෙත් හේත් ගන්න ගමන් ඔබට බැරිද සරල භාවනාවක් වගේ දෙයකට යොමු වෙන්න? අඩුම ඔබට බැරිද අර සක්විති රජ කෙනෙක් හැමදාම් පන්සිල් රකින ගමන් පොහොයටවත් අටසිල් ගන්නවා වගේ වැඩපිළිවෙලක් කරේ යොමු වෙන්න? ඒ ಗುಣධර්ම ඔබව සුරක්ෂිත කරාවි. ඒ ಗುಣධර්ම මත ඔබ තුල වැඩෙන්නේ ධර්මය. ඔබ අහලා නැද්ද ධර්මයේ තුල හිටියාම ධර්මය ඔබව රැකලා දෙනවා කියලා? ජනප්‍රිය වාක්‍යයක් තියෙන්නේ ධම්මෝ හවේ රක්කති ධම්මචාරී කියලා. ධර්මිය තුල ඉන්න ඉන්න පින්වත්නි වෙන වාසිය තමයි ධර්මියම ඔබව ආරක්ෂා කරලා දෙනවා, ඔබව රැකලා දෙනවා. කොච්චර රැකලා දෙනවද කියනවනම් අද රාත්‍රියේ ඔබ මිය ගියොත් සුගතියට යනවා. ඒක තමයි ඔබට මුහුණ දෙන්න වෙන සුන්දරම අත්දැකීම. ඔබ මේ මොහොතේ මුහුණ දෙන අසුන්දරම අතෘප්තිකරම අත්දැකීම තමයි ඔබට අද රාත්‍රියේ මරණාන්තික වේදනාව ලැබුණොත් ඔබ ඊට විඩාබරව වෙහෙස කරව ජීවිතේ යදිමින් මිය යාම. ඔබට බැරිද ಗುಣධර්ම දියුණු කරලා මරණී ඉදිරියේ පවා ඊට සැහැල්ලුවෙන් මිය යන්න? අනේ සැහැල්ලුවෙන් මිය යාම ಗುಣධර්ම ඔබට උදා කරලා දෙවි. ඊට වඩා මේ පැත්තේ තියෙන සිද්ධිය තමයි ඔබ නිරෝගී සම්පන්න කෙනෙක් විදියට ලෝකයේ තුල විවෘත කරાવી. අද දේශනාව මේ මොහොතේ ඔබේ ජීවිතයට එකතු කර ගැනීමෙන්ම ඔබව සුවපත් කරලා දමාවි. එනිසාද ධර්මාසනින් ඔබට මතක් කරපු කාරණා ඔබේ ජීවිතයට එකතු කරගෙන මේ ජීවිතය තුළ වඩාත් සෞඛ්‍ය සම්පන්න හොඳ ආයුෂයක් වින්දනය කරන මිනිසෙක් විදියට මිය යන්න අවකාශය ලැබේවා කියන අදහසින් දේශනාව නිමා කරනවා. ඔබට තෙරුවන් සරණයි. සිරස FM ධර්මාසනය. වැඩම කොට වදාළ පූජ්‍යපාද හසලක සීල විමල ස්වාමීන්ද්‍රයාණන් වහන්සේට ප්‍රාර්ථනීය බෝධියකින් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ වේවා. ලබන සතුදා ධර්මාසනයට වැඩම කරන්නේ පූජ්‍යපාද කිරුළපන ධම්මවිජය ස්වාමීන්ද්‍රයාණන් වහන්සේයි. ඔබ හැමට තෙරුවන් සරණයි.